hello everyone whatever මම කලින් කළ තිබ්බා හැකින් සම්බන්ධ පොඩි වීඩියෝ එකක්. ඒකට ගොඩක් අපේ ගොඩක් අනිත් කමෙන්ට්ස් එහෙම Facebook එකේ මට කතා කරා. තවත් ඒ වගේ වීඩියෝස් කරන්න කියලා. ඉතින් මම ඉදිරියට ඒ වගේ වීඩියෝස් ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසේ මම ඔයාලට කියලා දෙන්නේ සරල පොඩි වෛරස් එකක් වගේ එකක් හදාගන්න විදිය. ඒ කියන්නේ මේක ලොකු දෙයක් නෙවෙයි, පොඩි සරල දෙයක්. මම මේකේ කෝඩ් එක ඔයාලට description එකේ දාලා තියන්නම්. ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. මම use කරන Windows 11 මම හදාගන්න ෆයිල් එකක් desktop එකේ rename කරමු virus කියලා. ඒක ෆයිල් එක log වෙනවා. මේකට තියෙන සරල දෙයක් අපි හදාගන්න ඕන Notepad එකක්. මේ විදිහට අපි Notepad එකක් ගන්නවා. Notepad එක එහෙම normal තියලා ඔයාලට මේකට ඕන වෙනවා මේ ෆයිල් එකේ ඔයාලට පේනවා ඇති මෙතන new text document.txt. ඒ කියන්නේ file extension එක. file extension එක ඔයාලට පේන්න ඕන අනිවාර්යෙන් මේක කරගන්න නම් ඒකට කරන්න ඕන දැන් ඉදවන්න ඕන තියෙන Windows use වලට ගිහිල්ලා show වලට ගිහිල්ලා මෙන්න මේක මෙතන ටික් එකක් දාලා තියෙන එක ඒක අයින් කරන්න තියෙනවා. ඒ ටික් එක අයින් කරාට පස්සේ මේ විදිහට එක්ස්ටෙන්ෂන් එක පේනවා. එහෙනම් අපි Notepad එකට යමු. මම මෙතනට copy කරලා paste කරගන්නවා මේ code එක. ඒක save කරගන්නවා. මම මේ code එක description එකේ දානවා. දැන් අපි කරන්න ඕන මෙන්න මෙතනට ගිහිල්ලා මේක rename කරගන්න. ඔයාලට කැමති නමක් දාලා අපි එක කියලා දාලා මෙන්න මේ txt දියම ඒක වෙනකොට අපි දානවා bat file එක. ඒ කියන්නේ setup file එක. මේක yes දෙන්න. දැන් එතකොට මේක අර setup file එකක් වෙලා තියෙනවා. මේ virus එකෙන් වෙන්නේ error message එකක් එනවා. error message එකක් ඇවිල්ලා ඊට පස්සේ අපේ PC එක shutdown වෙන එක වෙන්නේ. මම ඔයාලට කරලා පෙන්නන්නම්. ඉතින් අපේ වයර්ලස් එක හැදුවට ඒක චෙක් කරන්න ඕනේ නෑ මේ ඒක ක්ලික් කරගම මැෂින් එක ෂට් ඩවුන් වෙනවා අපේ මැසේජ් එකක් ඇවිල්ලා විශේෂම දේ තමයි මේක කිසිම වයර්ලස් කාඩ් එකකින් ලොක් කරන්න බෑ බලමු මොකද වෙන්නේ කියලා මේ වගේ සරල පොඩි වයර්ලස් තියෙන ගොඩක් ඉදිරියට මම වීඩියෝස් ගේනවා මේ වීඩියෝ එකේ කමෙන්ට්ස් අනුව තමයි මම බලලා වෛරස් ඇත්තටම හදන විදිහත් ඔයාලට කියලා දෙනවා පොඩි පොඩි වෛරස්. ඒක ඔයාලටම පුළුවන් ඔයාලට ඕන කරන දෙයක් ඩිසයින් කරගන්න. ප්‍රබල වෛරස් උත් තියෙනවා මං ගාව. මේක මම නිර්මාණය කරපු සරල කෝඩ් එකක්. ඔයාලට පේනවාදී PC එක ෂට් ඩවුන් වුණා. ඒ කියන්නේ වෛරස් එක වැඩ කරා. මේකේ මේ වෛරස් එකෙන් කිසිම හානියක් වෙන්නේ නැහැ මැෂින් එකට. තව වෛරස් එකක් තියෙනවා. මේ වෛරස් වලින් වෙන්නේ PC එකේ C එක ඇතුලේ ෆයිල් එහෙම ඩිලීට් කරන්න පුළුවන් Windows වල. ඒ වගේ ප්‍රබල වෛරස් උත් තියෙනවා. ඒවා මම ඉදිරියේදී අරන් ඉන්නම්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.